welcome viewers. අද lesson එක don't have to don't have to don't have to කියලා කියන්නේ ඕනේ නැහැ කියන එක. ඕනේ නැහැ. අපි සිංහලෙන් ගත්තාම ඕනේ නැහැ කියන එක භාවිතා කරන අවස්ථා ගොඩක් තියෙනවා. නේ ඕනේ නැහැ කියන එක. උදාහරණ විදියට කියද්දි ඔයා මට උපදෙස් දෙන්න ඕනේ නැහැ. අන්න ඒ වගේ. ඔයා මට උපදෙස් දෙන්න ඕනේ නැහැ. ඔයා මට උගන්වන්න ඕනේ නැහැ. ඔයා අපිට උදව් කරන්න ඕනේ නැහැ. නේ අන්න ඒ වගේ. ඔයා මං ගැන වද වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ කනගාටු වෙන්න ඕනේ නැහැ. අන්න ඒවට ගොඩාක් තියෙනවා මේ සිංහල භාෂාවේ. ඒකට තමයි මේ don't have to කියන එක භාවිත කරන්නේ. don't have to. ගොඩාක් දුරට අර you කියන සබ්ජෙක්ට් එක තමයි එන්නේ. එන්න මේව. example. You don't have to. You don't have to advise me. You don't have to advise me. ඔයා මට ඇඩ්වයිස් කරන්න ඕනේ. අවවාද කරන්න ඕනේ නැහැ. ඔයා මට අවවාද කරන්න ඕනේ නැහැ. You don't have to advise me. You don't have to advise me. ඔයා මට අවවාද කරන්න ඕනේ නැහැ. මෙන්න don't have to. ඕනේ නැහැ. ඕනේ නැහැ කියන එක එනවා. right. next one. ඔයා මට උගන්වන්න ඕනේ නැහැ. You don't have to teach me. You don't have to teach me. You don't have to teach me. ඔයා මට උගන්වන්න ඕනේ නැහැ. ඔයා මට ඇඩ්වයිස් කරන්න ඕනේ නැහැ. ඔයා මට උගන්වන්න ඕනේ නැහැ. නේ? ඔයා ඒගොල්ලන්ට උදව් කරන්න ඕනේ නැහැ අන්න ඒක. You don't have to help them. ඒගොල්ලන්ට උදව් කරන්න ඕනේ නැහැ. ඔයා ඒගොල්ලන්ට උදව් කරන්න ඕනේ නැහැ. You don't have to help me. You don't have to help me. ඔයා ඒගොල්ලන්ට උදව් කරන්න ඕනේ නැහැ. don't have. ඕනේ නැහැ කියන එක. දැන් මේකේ බලන්න රටාවක් තියනවාද කියලා. ක්‍රමික රටාවක් තියෙනවද? ඔව් තියෙනවා. මොකක්ද ඒක? අන්න ඒක තමයි අල්ල ගන්න ඕනේ. එතකොට එතනින් පස්සේ මග පෙන්වන්නේ නැතුව, ගයිඩ් කෙනෙක් නැතුව, ගුරුවරයෙක් නැතුව යන්න පුළුවන්. right. don't have to කියන්නේ අපි දන්නවා දැනටමත් ඕනේ නැහැ කියලා. you කියන්නේ subject. ඕන subject එක මෙතෙන්ට apply කරන්න පුළුවන්. any subject we can apply this. then after that I don't have to මෙන්න මේ don't have to එක එනවා. ඊට පස්සේ help help teach advice. මේ ඔක්කොම ගත්තාම අර word class එකක් විදිහට ගත්තාම මේකේ word class එක තමයි verbs කියන්නේ. ක්‍රියාපද verbs. එතකොට මෙතන වෙනස් වෙලා තියෙන්නේ මේ you don't have කොහොම එකයි. මෙතන ගම්ම සමානයි. මෙතන වෙනස් වෙලා තියෙනවා. මොනකද්ද වෙනස් වෙලා තියෙන්නේ? verb ටික වෙනස්. verb එක වෙනස් වෙනවා. ඒකයි වෙනස් කරගන්නවා. මෙතන. දැන් verb එකක් දැම්මොත් මෙතෙන්ද think කියලා. think හිතනවා. don't have to. don't have to. You don't have to think about it. ඔයා ඒ ගැන මේ හිතන්න ඕනේ නැහැ. ඔයා ඒ ගැන හිතන්න ඕනේ නැහැ. හිතන්න ඕනේ නැහැ. ඔයා ඒ ගැන ඒ ගැන. අන්න ඒව හදා ගන්න පුළුවන්. ඒකට ගුරුවරයෙක් නැතුව මෙන්න මේක පදනම් කරගෙන මේ ඉස්සලා දුන්නු පැටර්න් එක පදනම් කරගෙන හදා ගන්න. ක්‍රියේට් කරගන්න පුළුවන්. ලැන්ග්වේජ් එක ගොඩාක් එහෙම තමයි ෆෝම් වෙලා තියෙන්නේ. එහෙම තමයි හැදිලා තියෙන්නේ. worry. දැන් මේව worry කියන්නේ කනගාටු වෙනවා. වද වෙනවා ඒ වගේ. මං ගැන ඔයා වද වෙන්න ඕනේ නැහැ. You don't have
to worry about me. Right? ඔයා මං ගැන වද වෙන්න ඕනේ නැහැ. You don't have to worry about me. ඔයා මං ගැන වද වෙන්න ඕනේ නැහැ. ගොඩාක් දුරට ඒව හදා ගන්න පුළුවන්. ඔයා තව දුරටත් වැඩ කරන්න ඕනේ නැනේ. You don't have to work furthermore. You don't have to work furthermore. Furthermore. Verb. Base verb. මූලික ක්‍රියාපද. මූලික ක්‍රියාපද තමයි. You don't have to work furthermore. ඔයා තව දුරටත් ඔයා තවත් වැඩ කරන්න ඕනේ නැහැ. හරි ලස්සන පැටර්න්. ලැන්ග්වේජ් එක එහෙම තමයි ෆෝම් වෙලා තියෙන්නේ මේක. ලස්සන ක්‍රමික රටාවක් තියෙනවා වගේ පේනවා මේක. ඇත්තටම. බලන්නකො මෙන්න මේවත් එක්ක. මේ verbs ටික. verbs ටික නිතරම භාවිතා කරන verbs ටික ගත්තොත්, ක්‍රියාපද ටික ගත්තොත් මේක හදා ගන්න පුළුවන්. මෙතනත්මයි වෙනස් වෙන්නේ. එතන තමයි වෙනස් වෙන්නේ. මේ අතන මේ වෙනස් කරගන්න ඕන මේ. ඒකයි මේක දෙන පහසුම අල්ලගන්න පහසුම ක්‍රම. ඔයා මේ ලෙසන් එක ගැන හිතන්න ඕනේ නැහැ. ඔයා මේ ලෙසන් එක ගැන හිතන්න ඕනේ නැහැ. You don't have to think about this lesson. මේ ලෙසන් එක ගැන ඔයා හිතන්න ඕනේ නැහැ. You don't have to think about this lesson. ගොඩක් හදා ගන්න පුළුවන්. ඔයා මේකට ඇප්ලයි කරන්න ඕනේ ඒ වගේ. අයදුම් කරන්න ඕනේ. You don't have to apply for this. You don't have to apply for this. ඔයා මේකට ඇප්ලයි කරන්න ඕනේ නැහැ. ඒ වගේ. ගොඩාක් හදා ගන්න පුළුවන් මේ වගේ. ප්‍රැක්ටිස් කරන්නත් ඕනේ. ඒ වගේම ප්‍රැක්ටිස් කරන්නත් ඕනේ. නිතරම ප්‍රැක්ටිස් කිරිල්ලත් එක මේ බලන්න ඕනේ. මෙතන ප්‍රායෝගික භාවිතේ භාවිතා කරන verbs ටික මොනවද කියලා. ඊට පස්සේ අල්ල ගන්න පුළුවන් මේ වගේ ගොඩාක් දුරට. නිතරම භාවිතා කරන ඒවා. මේ වගේම ලස්සන තවත් පැටර්න් එකක් අරන් අපි ආයෙ හම්බ වෙමු. bye for now.